මම අදත් එකතු වෙලා ඉන්නේ මధు ටෙක් අපේ YouTube channel එකෙන් ගෙන තවත් අලුත් brand new episode එකක් එක්ක. ඔන්න අදත් මගේ යාළුවෝ හැමෝම ඉල්ලපු විදිහේ වීඩියෝ එකක් ගෙනල්ලා තියෙන්නේ. මේක අපි ගෙනල්ලා තියෙන්නේ මගේ ගොඩක් YouTube channel කරන යාළුවෝ ඉල්ලලා තිබ්බා. මම YouTube එකට වීඩියෝ වලට thumbnail එහෙම නැත්නම් වීඩියෝ එකේ ෆොටෝ එක කියන්නේ වීඩියෝ එකක් අපි දානකොට ඉස්සරහට දාන thumbnail එක කොහොමද edit කරගන්නේ? edit කරන application එක ගැන වගේම කොහොමද edit කරන්නේ කියලා ඒ ගැන වීඩියෝ එකක් කරන්න කියලා තිබ්බා. මම හින්දා හිතුවා YouTube එකේ beginnersලා සඳහා මේ වීඩියෝ එක කරන්න ඕනේ කියලා මම කෙටියෙන් ඔයාලට සරල විදිහට කියලා දෙනවා කොහොමද ඔයාලගේ mobile phone එක use කරලා ඔයාලා ඔයාගේ වීඩියෝ එකට thumbnail එකක් නිවැරදිව සකසා ගන්න කියලා මම ඔයාලට කෙටියෙන් කියලා දෙනවා. ඔයාලා මේකේ step ටික ඔයාලා හරි විදිහට බලාගෙන ඔයාලම application එකකුත් කියන ඔයාලට thumbnail ලේසියෙන්ම වගේම professional විදිහට හදා ගන්න පුළුවන් විදිය ඔයාගේ mobile phone එක use කරලා එන්න වීඩියෝ එක skip කරන්න නැතුව බලන්න යාළුවනේ. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම comment section එකේ comment එකක් දාන්න අමතක කරන්න එපා. ඔයාගේ YouTube channel එක කරන යාළුවෙක් ඉන්නවා නම් එයාට දැනුවත් කරන්න මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම මතකෙදව share කරන්න යාළුවනේ. එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝට යමු. වීඩියෝ පටන් ගන්න කලින් මෙවැනි videos ඉදිරියට බලන්න කැමති යාළුවෝ මధు ටෙක් අපේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන subscribe button එක click කරලා ඊට පැත්තේ bell button එක all click කරලා දාන්න අමතක කරන්න එපා යාළුවනේ. එහෙනම් වැඩි කතාවක් නැහැ. අපි යමු අපේ වීඩියෝ එකට. ඔයාලා ඔයාගේ YouTube channel එකට thumbnail එකක් හදන්න නම් යාළුවාට professional විදිහේ application එකක් download කරගන්න වෙනවා. ඒ කියන්නේ professional විදිහට ඔයාලා thumbnail හදන්න බලාපොරොත්තු වෙනවා ඔයාගේ mobile phone එක use කරලා. ඔයාලා හොඳ application එකක් download කරගන්න වෙනවා. ඔයාලා කරන්න ඕනේ mobile phone එකේ Play Store එක නැත්නම් ඔයාලගේ App Store එක use කරලා ඔයාලා ඒකේ search bar එකේ search කරගන්න Pixel Lab කියලා ඔයාලා search bar එකේ search කරගන්න. ඊට පස්සේ බලා ගන්න පුළුවන් මේ වගේ application එක. ඔයාලා දැනට මම මේක download කරන්නේ නැති යාළුවෝ සමහරවල් download කරගත්තාට මේක edit කරන විදිය දන්නේ නැති වෙන්න පුළුවන්. ඔයාලා download කරන්නේ නැත්නම් download කරගන්න මේ application එක ගන්න. මේ application එකට පොඩි data ප්‍රමාණයක් අවශ්‍ය වෙන්නේ. ඔයාලා මේක ලේසියෙන්ම download කරගන්න පුළුවන්. ඔයාලා ඕනම Android mobile phone එකකට මේක ලේසියෙන්ම download කරගන්න පුළුවන්. Android වෙන්න පුළුවන්, iOS වෙන්න පුළුවන්. ඕනම mobile phone එකකට මේක use කරන්න පුළුවන්. ඊට පස්සේ මේ download කරගෙන මේ application එක open කරගන්න. මම මෙතනින් අයින් වෙලා මගේ Pixel Lab application එක open කරගන්නවා. ඊට පස්සේ බලමු යාළුවා කොහොමද ඔයාලා මේක use කරලා ඔයාගේ thumbnail එක හදාගන්නේ කියලා. ඔයාලා බලා ගන්න පුළුවන් එක open කරගත්තට පස්සේ මුල window එක මේ වගේ තමයි තියෙන්නේ. මේක අප්ඩේට් කරගත්තාම තවත් වෙනස් වෙයි. මගේ දැනට අප්ඩේට් එකක් කියලා මේ අප්ඩේට් එක මම තාම දීලා නැහැ. ඒ අප්ඩේට් එකේ සමහරට තව වෙනස් වෙන්න පුළුවන් මේ ඇප්ලිකේෂන් එකේ ෆීචර්ස්. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට තමයි ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන් ඉන්නේ. ඔයාලා මෙතන මේ delete option එකට ගිහිල්ලා මේක මේ ටෙක්ස්ට් අකුර delete කරගෙන ඉවර වෙලා ඔයාලා කරන්න ඕනේ යාළුවනේ මෙතන මේ දකුණු පැත්තේ උඩම දිනවල බලා ගන්න පුළුවන් dot 3. ඔයාලා dot 3 උඩ click කරගන්න. ඊට පස්සේ යනවා මෙතන image එකේ size එක හදා ගන්න ඕනේ. ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන image size කියලා තියෙන option එක. ඔයාලා ඒක උඩ click කරලා මෙතන මේ දකුණු පැත්තේ උඩ තියෙන ඊතලයක් වගේ ඒක උඩ click කරලා ඉවරලා ඔයාලගේ image එකේ size එක select කරගන්න ඕනේ. ඔයාලට පුළුවන් මෙතන Facebook cover art, profile picture, YouTube channel banner ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. මෙතන මේ YouTube thumbnail කියලා තියෙන්නේ. ඒක උඩ click කරලා මෙතන okay දෙන්න ඕනේ. ඊට පස්සේ බලා ගන්න පුළුවන් banner එකේ size එක මේ විදිහට වෙනස් වෙලා තියෙනවා. ඊට පස්සේ යනවා මේ background එකේ color එක වෙනස් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මොකක් හරි image එකක් මෙතෙන්ට දාගන්න පුළුවන්. මම මෙතන image එකක් use කරන්න හදන්නේ. ඔයාලට image එකක් use කරනවා නම් ඔයාලට කරන්න දෙන්නේ යාළුවනේ මම නැවතත් මේ වම් පැත්තේ දකුණු පැත්තේ මේ dot තුනට click කරගන්න ඕනේ. ඒක උඩ click කරගෙන මේක උඩම බලා ගන්න පුළුවන් use image from gallery කියලා තියෙනවා. ඔයා ඒක උඩ click කරගන්න ඕනේ යාළුවනේ. ඒක උඩ click කරගෙන වල පුළුවන් මේ ඔයාගේ කැමති image එකක් මේ background එකට select කරගන්න. මම මේ image එක දැනට ලිකමට වගේ දා ගන්නවා. ඊට පස්සේ පුළුවන් යාළුවනේ මේ background image එක ඔයාලට blur කරලා වගේ තියා ගන්නවා නම් මෙතන මේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ පහළ තියෙනවා මේ අයිනෙම තියෙන ඔප්ෂන් එක මේ නිකන් කූරක් වගේ ඔප්ෂන් එකක් තියෙනවා බලා ගන්න පුළුවන් මේ දකුණු පැත්තේ යටම ඔයාලා ඒකට ක්ලික් කරගත්තොත් පස්සේ බලා ගන්න පුළුවන් මේ වගේ ඔප්ෂන් කිහිපයක් බලා ගන්න පුළුවන්. ඔයාලා මෙතන මේ noise කියලා තියෙන්නේ ඒක උඩ ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ මේ enable කියන තැන ටික් එක දාගන්න. ඊට පස්සේ ඔයාලා මෙතන මේ alpha කියන එක මේ වගේ ඔයාලා කැමති විදිහට blur එක හදා ගන්න. ඊට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් entrance කියලා තියෙනවා. 7ක් ඒක 7 තමයි දීලා තියෙනවා. මේක තව ටිකක් වැඩි කරගන්න සාමාන්‍යයෙන් 13ට 14ට වගේ
ඊට පස්සේ මෙතන right click කරගන්න ඕනේ. ඊට පස්සේ පුළුවන් යාළුවාට මෙතන මේ side එකට image එක select කරගන්න. ඔයාලට ඒක කරන්න නම් කරන්න තියෙන මේ වම් පැත්තේ උඩම තියෙනවට බලා ගන්න පුළුවන් plus icon එක. ඔයාලා ඒක උඩ click කරගන්න ඕනේ යාළුවනේ. ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් ඒකේ පහළට නෝද තියෙනවා from gallery කියලා. ඔයාලා ඒක උඩ click කරගන්න. ඒක උඩ click කරගත්තා පස්සේ නැවතත් ඔයාලා මේ වගේ images බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාලා මෙතෙන්ද select කරගන්න. ඒ කියන්නේ background එක දැන් image එක හරි. දැන් ඔයාලා මෙතන පේන්නේ ඉස්සරහට ඔයාලා සාමාන්‍යයෙන් මොකක් හරි දාන වීඩියෝ එකක් තියෙනවනේ. ඒකට අදාළ වෙන විදිහ image එක select කරගන්න ඕනේ. මම දැන් දැනට මෙතන pre data වීඩියෝ එකකට edit එකක් තමයි හදාගන්න හදන ඔයාලට පෙන්වන්න ඕන ඉඳලා සරල විදිහට මම දැන් මෙතනින් image එකක් select කරගන්නවා. ඊට පස්සේ යනවා මේ image එක වලට ඕන විදිහට crop කරලා හදාගන්න පුළුවන්. මම දැන් මේක crop කරලා edit කරලා මෙතෙන්ට paste කරගන්නවා right දීලා. ඊට පස්සේ යනවා මෙතනට ඔයාලට කැමති තැනකට මේ image එක දාගන්න පුළුවන්. ඊට පස්සේ යනවාට පුළුවන් දැන් මේක අර බලන්න මේ background එක නිකන් පාට වෙනස් වගේ පාට දෙයක් වගේ නේ ඉඳලා පුළුවන් මේ background එකේ color එක ඉවත් කරගන්න. ඔයාලා බලන්න කොහොමද මේක ඉවත් කරගන්න කියලා. ඔයාලට දෙන මේ ෆොටෝ එක උඩ නැවතත් select කරලා ඊට පස්සේ බලා ගන්න පුළුවන් මේ පහළ option කිහිපයක්ම තියෙනවා. ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන මැද තියෙනවා කොටුවක් වගේ option එකක්. නිකන් අරපට්ටමක් වගේ option එකක් තියෙනවා icon එක. ඔයාලා ඒක උඩ click කරගන්න. ඊට පස්සේ ඒක මේකේ මේ පැත්තට ඔයාලා side එකට ඇදගෙන යනකොට බලා ගන්න පුළුවන් eraser color කියලා තියෙන option එකක් කොටුවක් වගේ ඒක උඩ click කරගන්න ඕනේ. ඒක උඩ click කරගත්තට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මේ වගේ tick එකක් දාගන්න enable කියලා. ඔයාලා ඒක උඩ tick එක දාගන්න. ඊට පස්සේ බලා ගන්න පුළුවන් යාළුවනේ මෙතන තියෙනවා සුදු පාට රවුමක් වගේ එක කියලා තියෙනවා. ඔයාලා ඒක උඩ click කරලා ඔයාගේ මේ background එකේ තියෙන color එක ඔයාලා ඉස්සර මොකද්ද මේ color එක කියලා බලා ගන්න ඕනේ. ඔයාලා බලා ගන්න පුළුවන් මේ color එක තියෙන දම් පාට උඩු color එක. මම එහෙනම් මේක ළඟින් යන පාරක් විදියට මේ දම් පාට select කරලා මේ විදිහට color එක අඩු වැඩි කරලා හදා ගන්නවා මෙතනින්. ඔයාලා බලන්න මේ විදිහට color එක අඩු වැඩි කරලා හදා ගන්න. ඊට පස්සේ මෙතන okay දෙන්න. ඊට පස්සේ කරන්න තියෙන යාළුවාට මෙතන මේ බලා ගන්න පුළුවන් මේ ඉරි තුනක් වගේ දෙපැත්තට මෙහෙම අදින්න තියෙන්නේ. ඒකට ඕන විදිහට මේක background එකේ eraser වෙන විදිහට උපරිම නෙවෙයි සාමාන්‍ය විදිහට eraser කරගන්න ඕනේ. එහෙනම් මෙතන smooth edge කියලා තියෙනවා. ඒකත් මේ විදිහට eraser කරලා මේ color එක ගානට ෆොටෝ එක පේන විදිහට eraser කරගන්න. වැඩි eraser කරන්න යන්න එපා. ෆොටෝ එක අවුල් වෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඕන විදිහට ඔයාලා eraser කරලා හදාගෙන මෙතන මේ right එක උඩ click කරගන්න තියෙන්නේ. දැන් ඔයාලට තියෙන්නේ මෙතන දැන් මේක හරි දැන් මෙතෙන්ට අවශ්‍ය ටෙස්ට් ටික දාගන්න තමයි තියෙන්නේ. ඔයාලා මෙතන ටෙස්ට් කියලා දෙන බලා ගන්න පුළුවන්. ඒක උඩ ක්ලික් කරගන්න මේ ප්ලස් අයිකන් එක උඩ ක්ලික් කරලා මේ ටෙස්ට් කියන එක උඩ ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ යාළුවනේ ඔයාලා මෙතන ඒ අකුරක් වගේ තියෙන ඒක උඩ ක්ලික් කරලා මෙතන edit කියන එක උඩ පැන්සලක් වගේ තියෙන්නේ. ඒක උඩ ටච් කරගන්න. ඊට පස්සේ මෙතන දාන්න අවශ්‍ය වෙන ඔයාලට අවශ්‍ය වෙන ඔයාලා අකුරු දාන්න අවශ්‍ය නම් ඒ අකුරු ටික මෙතන දාගන්න බලන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට. ඊට පස්සේ මෙතන font style එක වෙනස් කරගන්න පුළුවන්. font කියන එකට ගිහිල්ලා මේක එක එක හැඩතල වලට මේ විදිහට දෙන්න පුළුවන්. දැන් යාළුවාට මෙතන මේ හැඩතල අවුල් වගේ නම් ඔයාලට පුළුවන් මේ සිංහල font download කරගන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන my fonts කියලා තියෙනවා. my font කියලා තියෙනවා. ඒක උඩ ක්ලික් කරගත්තා පස්සේ බලා ගන්න පුළුවන් මම දැනට download කරන් තියෙන font style ටික සිංහල font style ටික. ඔයාලට මේක Google එක හරහා download කරගන්න පුළුවන්. දන්නේ නැති යාළුවෝ comment section එකේ comment එක දාන්න මම යාට කියලා දෙන්නම් කොහොමද මේක කරන්න කියලා. නැත්නම් ඉදිරියට වීඩියෝ එකකදී ඒක ගැන කියලා දෙන්න. මම දැන් ඔයාලට කියලා දෙන්න කොහොමද මේ font style එකක් add කරගන්න කියලා මෙතෙන්ට. මම දැන් මේ normal style එකක් add කරලා තියෙන්නේ. මම දැන් මේක මේ විදිහට මෙතනින් අයින් කරලා මේකට දැන් ලස්සන font style එකක් add කරගන්න හදන්නේ. ඒක කරන්න ඔයාලා කරන්න ඕනේ මෙතන දැන් ටෙස්ට් එක add කරලානේ තියෙන්නේ. මේක මේ විදිහට ඕකේ දීලා ඒක අයින් කරලා ඔයාලා මෙතනින් ඉවත් වෙලා ඔයාගේ Google web browser එකට යන්න ඕනේ. මම දැන් මේ Google web browser එකට යනවා. ඊට පස්සේ ඒක search bar එකේ search කරගන්න Unicode අබය කියලා search bar එකේ search කරගන්න. ඊට පස්සේ මේ වගේ බලා ගන්න බලා වෙබ්සයිට් එක කරනවා. මෙතනින් ඔයාලා පළවෙනියට තියෙන link එක උඩ click කරගන්න ඕනේ. ඊට පස්සේ යාළුවන කරන්න ඕනේ ඔයාලා දැන් මෙතන type කරගන්න. ඒ කියන්නේ දැන් මම අතන දැන් හැමෝටම කියලානේ. ඒ code ඒ කියන්නේ ඔයාලා type කරගන්න අවශ්‍ය වෙන දේ මෙතන type කරගන්න ඕනේ. ඊට පස්සේ බලා ගන්න පුළුවන් මෙතන මේ අබය කියන එක. ඒ කියන්නේ මේකෙන් වෙන්නේ transfer වෙනවා වෙනම අකුරු set එකක් වල බලා ගන්න පුළුවන්. මේ අබය කියලා දෙන FM අබය කියලා. ඔයාලා මේ කෑල්ල copy කරගන්න ඕනේ මෙතනින්. ඊට පස්සේ ඔයාලා මෙතනින් ඉවත් වෙලා නැවතත් ඔයාගේ Pixel Lab application එකට එන්න ඕනේ.
ඊට පස්සේ කරන්න ඕනේ යාළුවනේ මෙතන මේක අයින් කරලා අර කෝඩ් එකක් ආවේ. ඒ කෝඩ් එක මෙතන ටයිප් කරලා පේස්ට් කරගන්න ඕනේ. පේස්ට් කරලා මෙතන ඕකේ දීලා ඔයාලා කරන්න ඕනේ නැවතත් යන්න ඕනේ අර ෆොන්ට් ස්ටයිල් තියෙන තැනට. මෙතන ෆොන්ට් කියන එකට ක්ලික් කරලා my fonts කියන එකට ක්ලික් කරලා ඔයාලට අවශ්‍ය වෙන විදිහට ඔයාගේ ෆොන්ට් ස්ටයිල් එක මෙතනින් සිලෙක්ට් කරගන්න පුළුවන් ඩවුන්ලෝඩ් කරන් තියෙන. ඊට පස්සේ මෙතන ඕකේ දෙන්න තියෙන්නේ. ඊට පස්සේ යනවා පුළුවන් මෙතන මේ size කියන option එකට ගිහලා මේ විදිහට මේක size එක හදාගන්න. මේ විදිහට හදාගන්න පුළුවන්. ඊට පස්සේ නම් මෙතන background එකක් මේ ෆොටෝ එකේ මේ විදිහට හදාගන්න පුළුවන්. මේ විදිහට මෙතන දොර color වෙනස් කරන්න පුළුවන්. මෙතන black නම් black මේ රතු පාට වගේ දෙනවා මේ වගේ දෙන්න පුළුවන්. මම මෙතන black එක තමයි මෙතෙන්ට දෙන්නේ. මේ විදිහට select කරලා හදාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා නැවතත් මේ විදිහට ඔයාලට අවශ්‍ය වෙන විදිහට මේ unicorn abe කියන එකේ ඔයාලට අවශ්‍ය වෙන text style මේ විදිහට හදාගන්න පුළුවන්. ලස්සනට. ඊට පස්සේ මේ විදිහට ඔයාලට දෙන මෙතන copy කරගෙන මේ code එක නැවතත් මෙතනින් අයින් වෙලා මෙතෙන්ට මේ test කියන එක උඩ click කරලා අලුත් test එකක් කරා මෙතන edit එකට ගිහිල්ලා අර code එක paste කරගන්න තියෙන මේ විදිහට ඊට මෙතන okay දීලා ඔය නැවතත් යන්න ඕනේ font style තියෙන තැනට ගිහිල්ලා ඔයා download කරන් තියෙන සිංහල font style එක මෙතනින් select කරගන්න පුළුවන් ඊට පස්සේ ඔයාලා මෙතනට මේකම පාටින් දැම්මත් අවුල් වගේනේ එහෙනම් දවර පුළුවන් මෙතන වෙනසක් කරන්න මෙතන background එක වෙනස් කරන්න පුළුවන් ඔයාලට මේ විදිහට මම මෙතනට රතු පාට දෙනවා ඊට පස්සේ ඔයාලා මේකේ පුළුවන් මේ විදිහට මේකේ ඒ background එකේ color එක තියෙන්න ඕන ප්‍රමාණය මෙතනින් හදා ගන්න පුළුවන් ඒ වගේ මේක හැඩතලය වෙනස් කරනකොට මේක රවුම්ක්ද කොටුවක්ද මේ රවුම් කරලා හදා ගන්න පුළුවන් ඒ වගේම ඔයාලට පුළුවන් මේක හදලා මෙතන ඔයාලට පුළුවන් නැවත අකුරු වල background එක මෙතන අකුරු වල background එක න අකුරු වල වට background එක මේ විදිහට color හදා ගන්න පුළුවන් ඔයාලට අවශ්‍ය color ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක 3D පෙනුමක් ගන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් මේකේ එහාට මේ අනකොර බලා ගන්න පුළුවන් 3D test කියලා තියෙනවා ඒක උඩ ක්ලික් කරලා මේ ටික් එක දාන්න තියෙනවා බලා ගන්න පුළුවන් අකුරු වල 3D පෙනුමක් මේ විදිහට ලබා ගන්න පුළුවන් මේකත් ඔයාලට ඕන 3D shape එකක් ගන්න අවශ්‍ය නම් මෙතන මේ 3D කියන එකට ගිහලා ටික් එක දා ගන්න තියෙන්නේ ඊට පස්සේ යනවා දැන් මේක දැනට අපි මේක හදාගත්තා සරල විදිහට කියලා දුන්නේ ඊට පස්සේ මේක සේව් කරගන්න නම් තියෙන්නේ යාළුවනේ මෙතන අර බලා ගන්න පුළුවන් උඩම තියෙනවා ප්ලස් අයිකන් එකට එහා පැත්තෙන් කොටුවක් වගේ ඔප්ෂන් එකක් ඒක උඩ ක්ලික් කරලා ඉවරලා මෙතන ඔයාලා ප්‍රොජෙක්ට් එක දැනට සේව් කරගන්නවා නම් ඒ කියන්නේ මේක තව ඉස්සරහට පස්සේ එඩිට් කරන්න අවශ්‍ය නම් මෙතන සේව් ප්‍රොජෙක්ට් කියලා දෙන්න පුළුවන් නැත්නම් මේ කෙලින්ම ඔයාගේ ගැලරියට සේව් කරගන්නවා නම් මෙතන save as image කියන එක උඩ ක්ලික් කරලා මේ විදිහට ෆොටෝ එක සේව් කරා ගන්න තියෙන්නේ මේ save to gallery කියන එක උඩ ක්ලික් කරලා ඔයා ගැලරියට සේව් වෙනවා නැත්නම් share කරගන්නවා මෙතන share කියන ඔප්ෂන් එකෙන් share කරගන්න පුළුවන් මම මේක save to gallery කියන එකට දීලා save කරගන්නවා මේකේ පුළුවන් මේ විදිහට ඔයාලට අවශ්‍ය වෙන විදිහට ඔයාලට අවශ්‍ය වෙන images ඔයාගේ thumbnail ඔයාගේ YouTube video එකට නැත්නම් ඔයාගේ කුමක්ක banner එකක් එහෙම edit කරගන්නව නම් ඔයාලට පුළුවන් මේ application එක මාර්ගයෙන් මේ Pixel Lab කියන application එක මාර්ගයෙන් ලේසියෙන් edit කරගන්න මේකේ තව ගොඩක් වැඩ කැලි තියෙනවා ඒව හැමදේම ගැන කියලා දෙන්න මේ වීඩියෝ එක අමාරුයි මොකද පැය ගාණක් කියලා දෙන්න පුළුවන් මේකේ තියෙන වැඩ කැලි ගැන මම ඉදිරියට තව වීඩියෝ එකකදී ඔයාලට මේට වැඩි වෙනස් විදිහේ thumbnail එකක් හදාගන්න පුළුවන් විදිහේ වැඩ කැලි කිහිපයක් ගැනම කියලා දෙනවාද සරල විදිහට කියලා දුන්නේ තේරෙන විදිහට ඔයාලා ඉස්සරම තාම හරි විදිහට thumbnail එකක් හදාගන්න දන්නේ නැති යාළුවන්ට කියලා දුන්න application එකක් වගේම අර පුළුවන් මේ application download කරලා ටිකින් ටික ඉගෙන ගන්න තව ඉස්සරහට මම මූලික step ටික විතරයි ඔයාලට කියලා දුන්නේ. ඔයාලා try කරලා බලලා comment section එකේ comment එකක් දාන්න අමතක කරන්න එපා. ඉදිරියට මෙවැනි videos බලන්න අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න. මధు tech අපේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන subscribe button එක click කරලා ඊට හැබැයි notification bell icon එකත් all click කරලා දාන්න අමතක කරන්න එපා යාළුවනේ. ඒතකොට තමයි මෙවැනි අලුත් වීඩියෝක් දාපුවා notification එක ආගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් ඉන්නේ. එහෙනම් යාළුවනේ වීඩියෝ මෙතන අවසන් කරනවා. හැමෝටම සුබ දවසක්.